එදා විශාල වැසි සහිත දිනයක් අතිගරු ජනාධිපතිතුමා මට දුරකථනයෙන් කතා කරා. එතෙන් එතුමා කිව්වේ මීතොට මුල්ලේ කසල කන්ද කඩා වැටිලා තියෙනවා. කිසිම වගකීමක් නැහැ. කොළඹට ඇවිල්ලා මේක බලන්න කියලා. ඒ වැස්සෙන් මම පැමිණියා. සුසිල් ප්‍රේමජයන්ත මැතිතුමත් පැමිණියා. මේ රටේ ඉතිහාසයේ කසල කන්ද කඩා වැටිලා මිනිස් ජීවිත 33ක් විනාශ වෙච්ච තාම ඛේදනීය, ඉතාම ලැජ්ජසහගත අවස්ථාව. ඉතින් මේකට කවුද වග කියන්න ඕනි කියලා සුපුරුදු පරිදි එක එක්කෙනා චෝදනා කරගත්තත් කොළඹ නගරයේ සහ අවට ප්‍රදේශයේ කසල විද්‍යාත්මකව කළමනාකරණය කරන්න දරපු හැම උත්සාහයක්ම මෝඩ දේශපාලන විරෝධතා විසින් තමයි ඒවා නතර වුණේ. කවුරුවත් කසල ප්‍රශ්න විසඳන්න බය වුණා. මොකද ඒක දේශපාලන ප්‍රශ්නයක් කරන නිසා. එදා ඒ මීපේ කසල රඳවනේ ඉදිකලා නම් ලූමෑන්ඩෝල් කියලා කසල කන්දක් ඉතුරු වෙන්නේ නැහැ. දොම්පේ ප්‍රදේශයේ මාරාන්තික උපවාස කරද්දී විද්‍යාත්මක කසල රඳවණයක් නිර්මාණය කළා. අද මේ ලංකාවේ ක්‍රියාත්මක වන එකම විද්‍යාත්මක කසල රඳවණේ ඒක විතරයි. කසල සම්පත් බවට පත් කළා. අද දසලක්ෂ 600ක් කොළඹ නගරේ පමණ කසල වලින් අද උත්පාදනය වෙනවා. ප්‍රතිචක්‍රීයකරණය කරන්න පුළුවන් ඒවයි. ඒ වගේම මේ කසල රඳවණේ දැනට කෙරෙන කොම්පෝස්ට් පොහොර නිර්මාණයෙන් අනාගතේ කෝල්පේස් පිටිය වගේ 6 ගුණයක් විශාල උද්‍යානය දැනට අපේ අමාත්‍යාංශයේ විසින් නිර්මාණය කළ තියෙන වරාය නගරයේ ඉදි වෙනවා.